Eben Prashna Nani, Prashna Nani, api nikan saakatcha karamu ne. Potak ekak gamu donna, potak. Apo bae ne den kiyawanna bae wone. නෑ දැන් ඇත්තටම අපි දැන් බුදුහාමුදුරන්ගේ බුද්ධ දේශනාවන්නේ ඉතින් ඇත්තට මේ පොත්වල තියෙන්නේ ඉතින් අපි එකකට එකක් ඔය එක අතරින් පතරින් අරගෙන බැලුවා ඒ හැම එකම බුදුහාමුදුරෝ කියලා තියෙන්නේ මේ අකුසලයෙන් නිදහස් වෙන්න මේ මොහොතේ සිත දැකීම තුලින් අකුසලයෙන් නිදහස් වෙන ආකාරය තුල තමයි මේ නිවන කියන එක කරා යන්නේ කියන එක තමයි බුදුහාමුදුරෝ දේශනා කළා තියෙන්නේ ඇත්තටම ඉතින් ඒක ඒ ඒ ක්‍රමවේදයට යන හරි ක්‍රමවේදයක් තමා නැත්තේ මිනිස්සුන්ට. ඒක නිසා තමයි අර මේ මේ කියන විදියට අවබෝධය අර පිළිවෙලට අවබෝධ වෙන්නේ නැත්තේ. එතකොට තමයි අර වෙන වෙන දෘෂ්ටිවලට වැටෙන්නේ. එක එක දෘෂ්ටිවලට වැටෙනවා. දැන් අර දැන් අපිට අද අපි උදේ ඉඳලා සිද්ධ වුණු දේවල් දිහා බැලුවොත් ඉන්නේ දෙක එක්කෙනාගේ එක එක්කෙනා දේවල් තේරුම් ගන්න විදිය. දැන් මොකද මේ මනසේ කතන්දරයක්නේ තියෙන්නේ. ඉතින් සමහර විට ඒ මිනිස්සු ඇත්තටම අකුසලෙන් නිදහස් වෙලා ඇති ඇතුළාන්තයෙන් නේද? මොකද මේක අමාරු කාර්යයක් නෙමෙයිනේ මේක අර මේ පටිසෝතගාමීව හිතන හිතන්න පුළුවන්කමම තමයි මේකේ හැකියාව වෙන්නේ නිවීමනේ ඉතින් ඇත්තටම කියන්නේ නිවෙන එක මේක ගැන කතා කරන්නේ මනස නිවා ගන්න එක ගැන. ඉතින් ඒක මේ මේ අර බර බර වචන වලින් හරි මොන විදියෙන් හරි ඉතින් නේ ඒක එක්කෙනා ඉතින් බර බර වචන පාවිච්චි කරනවා සමහරු ඉතින් සරල වචනින් පාවිච්චි කරනවා ඉතින් එයාට බර වචන එයාට හොඳට දැනෙනවා ඇති නේද ඒකයිනේ අය බර වචනින් කියන්නේ නේද ඒක දැන් අපි අර දැන් අපි හැම වෙලාවෙම අර තාත්වික පැත්තට ඇවිල්ලා දෙන්න හදනවා ඒගොල්ලෝ අර අර බර වචනින්ම ඒකේ යනවා නේද ඉතින් ඒ කොහොම ගියත් ප්‍රශ්නයක් නැහැ ඉතින් ඒගොල්ලන් අකුසලෙන් මිදිලා අර සිතේ කෙලෙස් ප්‍රහාණය වෙලා ඒගොල්ලන්ට සැනසීම ලැබෙනවා නම් මේ මොහොතේ මනස නිවෙනවා නම් ඉතින් ඒක තමයි එතන ඇත්තටම නිවන කියලා කියන්නේ. ඉතින් අර දැන් මෙහිමයි මම දකින විදිහට මෙහිමයි. දැන් බුදුහාමුදුරන්ගේ කාලෙත් ඔහොම අයත් ඉන්න ඇති නේද? ඒ කියන්නේ ඒගොල්ලන්ට අර නිවන කියන එක හරියට නිර්වචනය කරගන්න බැහැ. ඒ වුණත් ඒගොල්ලෝ නිවිලා නේද? ඒ කියන්නේ ඒගොල්ලෝ කොයි විදියෙන් හරි තමුන්ගේ මනස දැකලා ඒක නිවාගෙන තියෙනවා මෙතන මෙතන නිවුනම් ප්‍රශ්නයක් නැහැ කියන එක කොමාරි හොයාගෙන ඒගොල්ලන් ඒ ක්‍රමවේදය ඔස්සේ යනවා ඇති. ඒක එක්කෙනාට එක විදියයි. මං දැන් කියපු දේවල් දිහා බැලුවම අපිට තේරෙන්නේ එහෙමයි. මම නන්දා කියන්නේ ඕනම කෙනෙක්ගේ නේද? දැන් අපි කතා කරොත් මම කියන වචනම කියන්න බැහැනේ ඉතින් නේද හැම කෙනෙකුටම. දැන් බුදුහාමුදුරුවෝ කියපු දෙයම නේ ඒකේ සැබෑ අර්ථය එන්න ඕන. හැබැයි එතන එම එක එක්කෙනා එක එක විදියට නිර්වචනය කරගන්නවා ඇති. ඉතින් කොහොම හරි අර අකුසලයෙන් මිදිලා තමුන්ගේ සිත නිවිලා නම් තමුන් අර දාහය නැත්තම් තමුන් අර හිතේ එල්ලි එල්ලි යන ගතිය නැත්තම් ඒක දිගේ යන ස්වභාවය නැත්තම් තමුන්ට යථා නිවෙනවා නම් ඇතුළ නේද මොනම විදියකින්වත් අර එකට එක කතා කරන ස්වභාවය නිකන් අර හොඳ වෙන්න බලන ස්වභාවය ඒවනේ ඉතින් නේද මෝඩ ගති කියන්නේ ඒ අන්න ඒ ස්වභාවයන් නැත්තම් එච්චරයි. දැන් හොඳම ඉඳසුන තමයි තමුන්ට තමුන් ඒ සැබෑ ස්වභාවය හොයාගන්න තමුන්ට සැබෑ ලෙසම නිවන මේ වෙලාද කියලා බලාගන්න හොඳම දේ තමයි හොඳ වෙන්න යන එක. හොඳ වෙන්න යනවන අන්න අප්සෙට් එකක් තියෙනවා එතන. ඒ කියන්නේ මොන හරි දෙයක් කිව්වම මේ නෑ එහෙම නෙමෙයි ඉතින් මෙහෙමයි කියලා නිය ඉවරයක් වෙන්නේ කතාව නේද? හොඳ වෙන්න යනෝ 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 ඉවරයක් නෑ. දැන් නවත්ත ගන්න බෑ හොඳ වෙන්න යා ගිහිල්ලා. එතන තමයි අර මමත්වයේ නේ කෑ ගහන්නේ. නිවැරදි වෙන්න හදනවා. ඉතින් දැන් එහෙම එකක් නැහැ මේකේ මේ යථාර්ථය තුල එහෙම නිවැරදි වෙන්න ඕන කියන එකක් නැහැ. දැන් අර මට ඔයගොල්ලෝ කතා කරනවා ඇහුනේ යහපතේ ඒක හරියට හරි ඔයගොල්ලන් කිව්වේ කාලයක් අපිට නැහැ කියලා නේද? නැත්නම් අපිට දැන් කාලය කියලා එකක් නැහැ. එහෙම අපි එහෙම බෙදාගෙන වෙන් කරගෙන ස්වභාවයක් අපේ නැහැ දැන් නේද? අපි හැම වෙලාවෙම එහෙම නැහැ අපිට නේද? එහෙම මේ එහෙම කසලි බිසලියක් එහෙම අර වෙලාව මේ වෙලාව එහෙම කියන එකක් අපිට දැන් නැහැ නේද? එහෙම එකක් නැහැ. අර නිකන්
අත්තටම කියනවනම් නිකන් දිය වෙලා යන ස්වභාවයක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ දිය වෙලා ස්වභාව ධාමට නිකන් අර ස්වභාව ධර්මතා ධර්මතාවයේ තුල අර නිකන් දිය වෙලා යන ස්වභාවයක්. ඒක මම දන්නේ කියන්න බෑ ඒක. අන්න එහෙම නිකන් මේ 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 අර පුග්ගල වින්මම නිකන් උලකට ගියා දැන් හොයන්න බෑ කොහේ ගියාද කියලා නිකන් අන්න එහෙම ස්වභාවයක්. අපි ශරීරවලින් මෙහෙම පේනවා. නමුත් අපේ මානසික ස්වභාවය අනුව බලනකොට කොතනකවත් රැඳෙන රැඳිල්ලක් නෑ කියන එක නේද එතන. අන්න ඔය හැම වෙලාවෙම නොරැඳෙන ස්වභාවයක් තියෙනවා. නිකන් අපි අර දැන් අපි අවකාශයේ සතෙක් පියාඹනකොට උගේ මොනවත් පාසලට හන් ලකුණු වෙන්නේ නෑනේ නේද? දැන් මොකුත් නැහැනේ එහෙම ගියා. ඒ සතා හොයන්නත් බෑ, ගිය පාර හොයන්නත් බෑ. අන්න ඒ වගේ මානසික ස්වභාවයක් තියෙනවා නේද මේ ගමන තුල. ඒක තුලින් අර අර පැහැදිලි බවක් තියෙනෝ මේ කෝ ඒ කියන්නේ අවසානයක් නිකන් පේන පේනෝ වගේ තේනවා නේද? අන්න එහෙම එකක්. ඒ කියන්නේ මෙතනින් මේ මෙතනින් මේක ඉවර වෙන ස්වභාවයක් තියෙනවනේ කියන එකක් තියෙනවා නේද? එහෙම උගලන්ට එහෙම අවබෝධ වෙනවද? එහෙම තේරුම් යනවද කියලායි බලන්න ඕන. නිමාව සනිටුහන් කිරීමේ හැකියාවක් තියෙනවද කියලා. දැන් පෘථග්ජන මනසට එහෙම එකක් නැහැනේ. පෘථග්ජන මනසට එහෙම සීමාවක් තේරෙන්නේ නැහැ නේද? ඒගොල්ලෝ හැම වෙලාවෙම මොනවදෝ එහෙක එල්ලෙන්න බලනවා හැම වෙලාවෙම නේද? දැන් තමුන්ගේ මනසේ මේ බර වැඩි වෙනකොට එළියේ ගිහිල්ලා ඒ බර හැලු කරගෙන එළිය අතහරීමේ ලොකු බියක් තියෙනවා නේද? ඒක අතහැරී කියලා බියක් තියෙනවා. ඒ නිසා මේකට බැඳිලා වැඩි නිසා එළියේ රූපයට මේ නිකන් ඒ ඕන එළිය රූප නේද? තනියම ඉන්න බෑ කම දැනෙනවා. නමුත් අපිට තේරෙන්නේ මේ හැම වෙලාවෙම මේ තනිවීම කියන ස්වභාවය තුළ ලොකු සැනසීමක් තියෙනවා කියන එකක් නේද? අපිට එතන බියක් නැහැ නේද? බිය සැක ශෝකයක් නැහැ අපිට එතන. එතන ලොකු අපිට නිකන් යථාර්ථය බලන්න වෙලාවක් හම්බුණා වගේ නිකන් නේ. අන්න එහෙම එකක් තියෙනවා එතන. ඒ සැනසීම තියෙනවා එතන. අර කල්ලි ගැහෙන්න උවමනා. ඒ කියන්නේ අපිට අපි කැමති මේ මේ මාර්ගය යන ඇත් එක කතා කර කර ඉන්න කැමති. වෙන කතාවලට අර නේද අර දෙතිස් කතාවලට එච්චර එහෙම නැහැ. ඒ දෙතිස් කතා අපි කතා කරත් අපි ඒවා තුළ ඇති යථාර්ථය දකි කතා කරන්නේ නේද? එහෙම අර එහෙම මනසේ අර ප්‍රබුද්ධ බවක් තියෙනවා. ඒවයින් තමයි ඉතින් තමුන්ගේ ගියපු දුර ස්වභාවය බලන්න පුළුවන් වෙන්නේ. ඕ අර අනවශ්‍ය කතාවල් ඒවා ඕ ඒවා අපිට ඔරොත්තු දෙන්නේ නැහැ නේද එතන නිකන්. එහෙම තියෙනවා. ඒක ලොකු වෙනසක්. ඒක ඉතින් ඒ වගේ අර ඉතින් ඒව තමයි මේ සැබෑවටම බුදුහාමුදුරුව දේශනා කර සිල්වත්කම කියන්නේ ඔන්නෝවා. ඒ ප්‍රබුද්ධ සීලයයි එතන තියෙන්නේ. ඒ අර අරවත් එක්ක එකතුණු ගවම්ම එතන අනිවාර්යම සීල් කැඩෙනවනේ තින්නේ. එතන හැම වෙලාවෙම තියෙන්නේ සම්ප්‍රප්‍රලාප බොරුව ඒවනේ තියෙන්නේ. ඉතින් වැඩකට නැති කතානේ නේද තියෙන්නේ. ඒ ඉතින් එතන මොකද ඒව නවත්වන්නත් බැහැනේ අපිට නේද? ඉතින් කරන්නේ අපි එතකොට එතනින් ඉවත් වෙන එක නේද? වහාම ඉවත් වෙනවා එතනින්. ඉතින් අන්න ඒක තමයි අර සිත අතහැර හුදකලා වෙනවා කියන්නේ ඒක. දැන් සිත නේ අපි එතනදී අතහරින්නේ. එතන ඉන්න කියන ඉන්න හිතෙන සිත තමයි අපි අතහැරලා දාන්නේ. එහෙම සිතක් අපිට දැන් එන්නේ නැහැ. නැත්තම් එහෙම ඉන්න හිතුණු සිත අපි අතහැරලා ඉනවා එතනේ. එතන ඉවත් වෙන ස්වභාවයක් තියෙනවා. නැත්තම් එතෙන්ට ප්‍රතිචාර දක්වන්නේ නැති ස්වභාවයක් තියෙනවා. ඒව තමයි ඉතින් අර ගිහියොත් එක්ක ඉන්න බෑ කියලා කියන්නේ අන්නේ ඒවා. ඒ කියන්නේ අපිට ඒවා මේ අමාරුයි දැන් ඒ කතාවල් අහන්න නේද? ඒවා හරි මේ මේ දඩබ්බරයි නේද? බර වැඩි නේ ඒවා අර කතා කරනකොට. එහෙම අර දැන් අර අපි අතර තියෙන ඒ සැහැල්ලු බව නැහැනේ ඒවයි නේද? ඒවයින් හැම වෙලාවෙම යම්සේ අන්තික ඉඳගෙන නේ ඒවයින් බලන්නේ නේ. හැම වෙලාවෙම ගුණාගුණ හොයනවා නේද එතන? අර ඒ මනසේ ප්‍රබුද්ධ නෑනේ හැම වෙලාවෙම එතන ඇදයක් හොයනවා. දැන් බලන්න ඇද හොයන්න ඇතුව ඉන්න එක හරිම සැහැල්ලුවක් නේ නේද? හරි සැහැල්ලුයි. එන ගැහුවත් ඉතින් ඔයි නේද? අර ඒක නිකම්ම ගන්න බැහැනේ. ඒක නේද? ඒක මේ මනස සංසුන් කිරීම තුලින් නේද අපි මේ විදර්ශනාව තුලින් අපිට ලැබෙන ලාභයක් නේ ඒක.
නැතුව නිකං එහෙම බෑනේ එහෙම ඉන්න. එහෙම මේ මේක කෝලාහලයන්නේ ඇතුළේ තියෙන්නේ නේද? දැන් අර ඒ කෝලාහලය ටික ටික අඩු වෙවි ගිහිල්ලා අර සංසුන් ස්වභාවය තුළ මේ වැඩි වෙලාවක් ඉන්න පුළුවන් හැකියාව තියෙනවා නේද? ක්‍රමක්‍රමයෙන් කෙලෙස් අඩු වෙන්න ඒ ස්වභාවයන්. ඉතින් උගලන් තමයි දන්නේ උගලන්ගේ ඒ ස්වභාවයන් තුළ උගලන් අත්දකින්න දේවල් එක්ක උගලන් ඒවට දක්වන ප්‍රතික්‍රියාව මොකද්ද කියන එක උගලන්ට ඒව දැනෙන හැඟෙන ස්වභාවය ඒවයි. ඉතින් අර දැන් උගලන් කතා කරනකොට ඉතින් තේරෙන උගලන් ඒ හොඳ මේ හොඳයි උගලන්ගේ ස්වභාවයන් කට්ටියමට ඇහුණ කතා කරනවා. ඒ ඇත්තටම ඒ ස්වභාවය මොකද උගුල කාර්ය බහුලයි නේද? දැන් අපි කොච්චර නෑකුවත් නේද රස්සාවකට යනවා කියන්නේ දැන් කුමුදුලාට කඩවල් ඒව බලන්න ඕනේ නේද? ඉතින් ගෙවල් වල වැඩ කටයුතු කරන්න ඕනේ හැම දෙයක්ම කරමින් තමයිනේ මේක දැන් කරන්න වෙන්නේ ඔයාලට නේද? ඒවත් එක්ක බලනකොට ඒ ඒ ඒ පෘථග්ජන මනසවල් එක්ක හැප්පෙන්නේ නැතුව හොඳට ගානට ෂේප් වෙලා නේද වැඩ කර ගැනීම හැකියාව දැන් තියෙනවා නේද උබලන්ට? මයික් එක ගංචාන් ඒක තමයි ලාගට කරන්න මයික් එක. මයික් කියන්න කතන්දර නෑ. ඕ ඇත්ත නේද? ඒක හරි නේද? දැන් දැන් උගලන් හැමෝටම ඒක තියෙනවා නේද? අත් දකින්න උගලන් නේද? ඒ කියන්න ඕන දේ කිව්ව එච්චරයි නේද? නේ හාට දෙයක් නැහැ නේද? අර ඉස්සරහම නෙමෙයි නේ හැමිලම අමු මේක ඉවර වෙන්න ඉස්සෙල්ලා තව එකක් එකතු කරන්න ඕනේ කියන එකක් තියෙනවා නේ. නැත්නම් වාඩි වෙලා ඉන්න මනුස්සය එයයි මං හරි නෑ කතා කරන්න දන්නේ නෑ එහෙම කියලා නිකන් ලකුණු කැපේ කියලා. අර එකක් ඉවර වෙනකොට එකක් පටන් ගන්න ඕන ස්වභාවයක් ඉස්සර තිබුණා නේ. එහෙම නැත්නම් නිකන් ලැජ්ජයි වගේ නේ අපෝ කතා කරන්නවත් දෙයක් නැහැ මියත් එක්ක එහෙම කිය හිතයි කියලා. දැන් එහෙම හිතන එක හොඳයි කියලා තමයි දැන් හිතෙන්නේ නේද අපිට? කතා නොකරම ඉන්න තියෙන තරමට හොඳයි කියන එක. මොකද කතා කරොත් අනිවාර්යයෙන්ම දැන් අපිට හොද්දටම පේනෝ මූ යන්නෙම රෝන් සයිඩ්මයි.